ආ රටකජු නේද? බඩගින්නකුත් තියෙනවා. කෑවනම් හරි. චොකලට් ෆ්ලේවර් රටකජු. අලුත් ජාතියක් වගේ. බැදපුවා කාලා තියෙනවා, තම්බපුවා කාලා තියෙනවා. මේක නම් පට්ට රසයි. කවුරු කකා හිටපු එකක්ද දන්නේ නෑ. කමක් නෑ ඉතින්. මේස උඩනේ තිබ්බේ. මං කාලා දානවා. ආ තරුවා එනවා. ඒත් එක්කටම මේ තරුවා කකා හිටපු එකක් දන්නේ නෑ. ඒ මේ මේස උඩ තිබ්බ රටකජු ටික නෑනේ. රටකජු මං මේ මේසෙට එනකොට මෙතන මොකුත් තිබ්බේ නෑ. මේක හරි හතර බීදි කතාවක්නේ. මං බාත්රූම් එකට ගිහින් එන ටිකට මෙතන තිබ්බ රටකජු ටික නෑ. මං දන්නේ නෑනේ කොච්චර රටකජු පෙරේතෙක් කියලා. ඕන්නම් කියන්න මං ටවුමට ගිහලා රටකජු ටිකක් අරන් එන්නම්. කවුරු හරි මේ මේස උඩ තියෙනකොට විසික් කරන්න නැති. ආ කවුරු හරි විසික් කරා නම් කමක් නෑ. මාත් විසික් කරන් තමයි බැලුවේ. මගේ මේ හක්කේ දතක් රිදෙනවා. මං මේ චොක්ලට් එක සූප්පු කරලා ඇට ටික තමයි මේක දාලා හපන්න බැරි. ආ විසික් කරා නම් කමක් නෑ.